අයිබෝන් යාලුවනේ අපි අද බලමු කොහොඳ මේ ඩ්‍රයිවර්ස් ප්‍රශ්නයට විසඳුමක් කරගෙන කියලා 3dchip කියන සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා ඩ්‍රයිවර්ස් එකක් ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද ඩ්‍රයිවර්ස් එක ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා බලමු අපි. ඉස්සරම Google එකට ගිහිල්ලා 3dchip කියලා සර්ච් කරන්න 3dchip site එකට ගිහිල්ලා ඔන්න ඔතන තියෙනවා 3dchip download කියලා. ඒක ක්ලික් කරන් පස්සේ ඔතන නිල් පාටින් ෆයිල් එකට වෙලා තියෙන එක ක්ලික් කරන්න. එතකොට මෙගාබයිට් 2.8ක් වගේ වෙන පුංචි ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි. දැන් කරන්න තියෙන්නේ මේ ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න එක. ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙච්ච තැනට ගිහිල්ලා right click කරලා run as a administrative කියන එක ඔබන්න. දැන් ඒකෙන් just කියන එක ඔබන්න. දැන් ෆයිල් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. මෙතන highlight වෙලා තියෙනවා අපේ නැති drivers. ටික තමයි මෙතන highlight වෙලා තියෙන්නේ. දැන් මගේ network drivers එක නැත්තේ. ඒ හින්දා අපිට ඕන drivers එක download කරගන්න highlight වෙලා කහ පාටින් තියෙන ෆයිල් එක උඩ click කරන්න. අන්න ඔය link එක ගාව click කරාපුවම කෙලින්ම ගානට drivers තියෙන website එකට යනවා. නිකම්ම auto retake වෙනවා. අපේ තියෙන default තියෙන browser එකකින්. දැන් මට අදාළ network drivers එක තියෙන්නේ 3dchip net කියන application එකේ. කියන්නේ local drivers එකක්. ඒ හින්දා මට 3dchip net කියන download කරගන්න ඕනේ. drivers package එක download කරගන්න ඕනේ. ඔයාලට සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් Dell, HP, Asus ඒ වගේ හැම එකටම මේකේ drivers තියෙනවා exe file එකත් එක්කම. මම මේ local drivers එකක් search කරලා මේ දාන්නේ. මේක download වුණායින් පස්සේ බලමු ඊට ටික කොහොමද කරන්න කියලා. සාමාන්‍ය drivers එකක් ඔයාලට search කරලා ඒකෙදි exe file එක ආවනම් මේ විදිහට ඔයාගේ drivers එක install කරගන්න පුළුවන්.
දැන් 3D chip net එක download කරගත්ත කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ local drivers එකක් දානවා නම් 3D chip net file එක double click කරන්න. එතකොට ඒක run වෙනවා. ඒක බොහෝ දුරට run as administrative දුන්නා නම් තමයි හොඳ. ඒක yes දෙන්න. ඊට පස්සේ file location එක default දීලා තියෙන විදිහටම okay දෙන්න. දැන් මම local network drivers එක search කරේ. ඒ හින්දා තමයි මේ 3D chip net එක download වුනේ. මේක install වෙලා ඉවරුනන් පස්සේ මේකෙන් අදාළ ඒ කියන්නේ Realtek වලට අදාළ මගේ දැන් Realtek තමයි drivers තියෙන්නේ. Realtek family control network control එකට අදාළ drivers ටික auto මෙයා local එකෙන් change කරා ගන්නවා. ඒකයි මේ software එකේ තියෙන වාසිය. අපිට හොයන්න දෙයක් නැහැ. ගානට ඕන drivers ටික විතරක් හොයලා යමු local එකට add කරා ගන්නවා. ඉන්ස්ටෝල් වෙලා ඉවරුණා. චුටි වෙලාවක් යද්දී ඔටෝම ෆයිල් ෂෙයාරින් පටන් ගන්නවා නිකම්ම. local network එකට අදාළ drivers ටික දැන් මේ change වෙන්නේ. හරි යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ෆයිල් ඉන්ස්ටෝල් වෙන drivers ටික. බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. subscribe කරන් යන්න. subscribe කරලා නැත්නම්